ඔයාලට කොහොමද? මම උදේත් වීඩියෝ වක් ගෙනාවා. ඒ පැකේජස් ඔයාලා බලන්න ඇති. ඉතින් මං අදත් ගෙනාවා මේ රෝජා ටිකක් ඔයාලට. මට කීප දෙනෙක්ම කිව්වා පොඩි ප්ලාන්ට් එක මල හරි තියෙන ඒවා අපිට දෙන්න කියලා. ඉතින් ඒ විදියට මම රෝජා ටිකක් ගෙනාවා. ඉතින් ඔයාලා බලන්න එයා ගොඩක්ම ඉතින් නිරෝගී, හරිම ලස්සන මල්. මේකේ මල් තුනයි පොහොට්ටුවක් තියෙන්නේ. එයා හරිම ලස්සනයි. මෙයා 2800ක් එන්නේ. බලන්න මල් තුනක් තියෙනවා. ගොඩක්ම ලස්සනයි. 2800යි වෙන්නේ. අඩියක් විතර උසයි එයා. හොඳට බලලා ඔයාලා බලන්න. ඉස්සෙල්ලා ඒව නම් සේරම සේල් වුණා. මේ අනිත් ඒවා. ඒවයි දෙන්න තිබුණ නෑ. ඉතින් ඉල්ලනකොට ඊට පස්සේ ඉතින් මට ආයි කියපු නිසා මං ආයි ඒ ටික ගෙනාවා. ඒ ප්ලාන්ට් එක 2800යි. මෙයා බලන්න මෙයාගේ මල් දෙකයි පොහොට්ටුවක් තියෙන්නේ. මෙයා රුපියල් 2300කට දෙනවා. 2300යි. මල් දෙකයි පොහොට්ටුවක් තියෙන්නේ එයාගේ 2300යි. මෙයා 1500යි. මලයි පොහොට්ටුවයි තියෙන්නේ. එයා 1500යි. එයාත් ඉතින් ගොඩක් හොඳට නිරෝගීව තියෙනවා. 1500යි. මෙයාත් ඉන්නවා 1500යි. මලයි පොහොට්ටුවයි තියෙන්නේ. පොහොට්ටුව කොලේට වැහිලා තියෙන 1500යි. ඉතින් මෙයා ඉන්නවා මෙයා 1800යි. එයා අඟල් 8ක් 9ක් උසයි. එයා 1800යි. ඉතින් මේ මෙතන මෙයාගේ බුෂ් එකක් තියෙන්නේ. එයාගේ ප්ලාන්ට් දෙකක් තියෙනවා. ඉතින් ඔයාලා බලන්න. බලලා මට කතා කරන්න. එයාගේ මල් තියෙනවා 1 2 3 4 5ක් තියෙනවා. 5යි 6යි. පොහොට්ටුවකුත් තියෙනවා. 7ක් තියෙනවා මල්. බලලා එයා එතන තියෙන බුෂ් එකක් ඔයාලා බලලා ඒකත් උවමනා නම් මට කතා කරන්න. තව ඉතින් 1000 ඉඳලා ප්ලාන්ට් තියෙනවා. ඔයාලා බලලා මට කතා කරන්න. මගේ WhatsApp අංකය 071 209 6 509. අනිත් නම්බර් එක 074 230 0 871.